මේ පොඩි ළමයි ඉන්න ගෙවල් වලට ගෙනියන්න බැරි අය අයියෝ අපත සීරියා මතක් කරන්න එපා ගෙවල් වල දැනටත් ඒ මිනිස්සු කියනවා ඇති කේකට ගියොත් මල්ලි සාමාන්‍යයෙන් පොඩි ළමයි අප දැන් අපේ දරුවෙක් අරන් ගියොත්නේ එහෙම හේදුවල එපා පුතා උකල්ලන්න එපා ඒ ගෙදරට ගියාම හොඳට ඉන්න ඕනේ කියලා අන්ද දැන් මේක මට අන්දරේ අරන් යනවා වගේ අරන් යන්න ඕනේ ඔය අර අද යන ගෙදර ළමයි ටිකක් ඉන්නවා දැන් මොකද ඔහෙමට කියන්නේ දැන් මං යන්න එපා එන්න එපා නෙමේ යන්නේ ඔයා ඉන්න ගමන් හිමින් ඒ ළමයින්ට එකතු වෙලා ඒ ළමයින්ගේ සෙල්ලම් බඩුව ඉතින් එන මාමි මේක මේ අපි සෙල්ලම් ආ පුතා බබා ගන්න කෝ දෙන්න කෝ කි අපි අර කුස්සි වල කතා කරගෙන ඉනකොට අර ළමයා මරලා තෝල දෙන්න කඩුවා වැඩේ තියෙන මේමයි එක සැරයක් වුණාම දෙකක් වුණා තුනක් වුණාම වත් අක්ක හැදෙන්න බෑ ඒ දෙන්න තනි කරන්නේ නැතුව ළඟට අක්ක කුතියට ගිහින් කියලා එනකොට ඉතින් කොහොමද වෙනවා දාලා යන්නත් බෑ ඒකේ වලින් ගේන්න ගේන්න දෙන්නම එන්න ඕනේ ඔන්න දෙන්නම එන්න දෙන්නම එන්න ඕනි සෙල මන් දැන් අපේ හිතවතුන්ට ඔක්කොම කියන්නේ එන්නම් උඹලගේ ළමයිගේ සෙල්ලම් බඩු අරහයි මට නම් කියන්න එපා මුකුත් මාර තරහයි එක දරුවෙක් මෙයාට මේ මේ බැන්න දවසක්දා කඩන ඕවත් මොකේ බඩු කඩන කියලා බැන්න ළමයි කොහේ මිනිස්සේ කන්න ළමයි ආන්නේ ඉලව සෙල්ලම් බඩු අරන් දිලා එක්ක දෙහින් ගන්න වෙනවායි මහත්කේ ඉන්නවා ගාපන් ඕ මහත්කේ අත තියන්නේ අයින්දක අපිටම අම්මා ඒ සද්දේවා දන්න අම්මාට සිරියා රම් පරවා පරවා බෝ ඔන්න අපේ වැලන්ටයින් එක කෙම්බලි වරයි අවේටි තාම අයියා මොකොත්ම කිව්වේ නෑ තාම ස්ටෝරිය හරියට නෑ ඒකෙදට මේ පෙයන්ද වෙන දෙයකට නම් මොනවා